කේක් එක ගන්න. හරිද? අපි කේක් එක රෙඩි කරමු. ඔයා දන්නවද කේක් එක රෙඩි කරන්න කාටද කියලා? නෑ. හරි අපි ඉස්සරහ දැනගමු. මොනවද? ආ? කේක් එක අපි ඉස්සර දැන් කිව්වොත් මේක අපරාධ. හරිද? අපි ඉස්සරහට ගියමු. අපි බලමු කේක් එකක් කියද කියලා. මේක රෙඩ් වෙනවා. ඒ කියන්නේ දැන් මේක ග්‍රීන් නේ. හරිද? මේ නියුට්‍රල්. හරිද? මෙහෙම වෙනවා කියන්නේ කවුරු හරි මේක අල්ලනවා. හරිද? ඊට පස්සේ අපි කිව්වොත් මෙතන කවුරු ඉන්නවද මේක ඇවිල්ලා අල්ලන්න කියලා. හරිද? ඒ කියලා මේක බැරිලා රෙඩ් ගියොත් එහෙම that's dangerous. හරිද? Yeah. ඒක dangerous. දැන් තියෙන එක ෆෝන් එකේ රේඩියේෂන් වලට වෙන්නේ. ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.